මේ මැෂින් එක හොඳ බ්‍රෑන්ඩ් එකක මැෂින් එකකුත් නෙමෙයි. ජුකි ලාර්ජ් හුක් එකක කොපි එකක්. මේක ජුකිත් නෙමෙයි, සෝජිත් නෙමෙයි, ජැකුත් නෙමෙයි. හැබැයි ලාර්ජ් හුක් මැෂින් එකක් පේක් එකක් වෙන නමකින් ආපු. ඉතින් මේක ඔරිජිනල් දැන් ලාර්ජ් හුක් කියනවා සන්ස්ටාර් වල. මේක සන්ස්ටාර් එකකුත් නෙමෙයි ඔරිජිනල්. හැබැයි දැන් මම මේ පෙන්නන මැෂින් එකේ මේගොල්ලෝ මේ ඇත්තටම කරන්නේ සපත්තු මහන එක. එතකොට මේ සපත්තු වල අර වටේ ලේඩිස් ෂූස් වල අර හාෆ් ෂූස් කියන්නේ අනේ ඒවයේ අර වටේ ගහලා තියෙන පයිපින් එක ඇත්තටම කාලටත් අඩුයි මේ පයිපින් එක. නෝමල් පයිපින් ෆෝල්ඩර් එකක්. ඒ කියන්නේ රෙදි වලට හදලා වෙළඳපොලේ විකුණන තියෙන පයිපින් ෆෝල්ඩර් එකකට තුනී රෙක්සින් පටියක් කපලා අරගෙන සප්පත්තුවේ අපි කකුල ඔබන තැන තියෙන විවරේ තියෙන්නේ ඒක වටේ මහන එක බොහොම පහසුවෙන් කරනවා. ඉතින් ඕගලන්ට මේක වැඩක් වෙයි කියලා මං හිතනවා. මොකද සමහරකට මේ වගේ දේවල් කරන අය ඉන්නවනේ. ඉතින් යාලට ලොකු ප්‍රශ්නයක් කරගන්න ඕනේ නැහැ. අමුතුවෙන් වෙනම ෆෝල්ඩර්ස් හදන්න ඕනේ නැහැ. වෙළඳපොලේ විකුණන්න තියෙන දැන් පේනවනේ සාමාන්‍ය රෙදි වලට පාවිච්චි කරන ෆෝල්ඩර් එකකට තුනී රෙක්සින් පටියක් කපලා අරගෙන ඒ පටියෙන් තමයි ඒගොල්ලෝ මේ සපත්තු වටේ පයිපින් කරන්නේ. යට පැත්තත් පේනවා මං හිතන්නේ දැන්.